සල්ලි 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 සතුටේ රජා සල්ලි කිව්වට සතුටින් ඉඳලත් සල්ලි හොයන්න පුළුවන්. මුළු දවස පුරාවටම සල්ලි හොයන්න ඔයත් දහඅතේ කල්පනා කරනවද? එහෙමත් නැත්නම් විශ්ව මාතාවට ස්තුතිවන්ත වෙමින් ඔහේ කාලය කකා බලා ඉන්නවද? ඔයා බලාගෙන ඒ බලාපොරොත්තු වුණ හැම දේම ඒ විදිහටම ඔයාගේ ජීවිතේ හරි ගියාද? එහෙමනම් අද දවස තමයි හොඳම දවස. ඔයාගේ අරමුණු වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න. අලුත් විදිහකට හිතන්න. සල්ලි ලැබෙන මන්ත්‍රය ඔයා ගාව මැවිලා තියේවි. ඉතින් ඔයාගේ උත්සාහය ඔයා පළදරන තාක් කල්ම ඔයාගේ විශ්වාසයත් එක්ක ඔයා ඔයාගේ ගමන ඉදිරියටම යන්න. ඉතින් ඔයත් නොහිතනා මොහොතක ඔයාගේ ජීවිතයට සතුට ආකර්ෂණය වෙයි, දැනුම ආකර්ෂණය වෙයි, බුද්ධිය ආකර්ෂණය වෙයි. ඒ හැම දෙයක් තුළින්ම ඔයා අනාගතයටත් වර්තමානයටත් අතීතයේ ඔයාට නොලැබුණු දේ වෙනුවෙන් මතු අනාගතෙත් යම් දෙයක් කරගන්න ඔයාගේ ජීවිතේට මුදල් ආකර්ෂණය වෙයි. ඉතින් එහෙනම් මුදල් ආකර්ෂණය කර ගැනීමේ රහස රැකිලා තියෙන්නේ ඔයාගේ සිතුවිලි වල, ඔයාගේ අදහස් වල, ඔයා ක්‍රියාත්මක වෙන විදිහට. ඉතින් ඒ වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරන්න. ඔයා නොහිතනා තරමින් මුදලක්, ධනයක්, කීර්තියක්, ප්‍රශංසාවක් ඒ හැම දෙයක්ම හරිම ලස්සනට ඔයාගේ ජීවිතයට ආකර්ෂණය වෙලා තියේවි. ඔයා බලාපොරොත්තු වෙනවටත් වඩා ඔයාගේ ජීවිතේ සශ්‍රීක වෙලා තියේවි. ඉතින් ඔයා දිනන දවස හෙට නෙවෙයි අද.